ඔයා ජීවිතේ සුවඳ විඳලා තියෙනවද? පුංචි බබාලගෙන් එන නැවුම් කිරි සුවඳ, මල් වලින් එන මල් සුවඳ, කාලෙකට පස්සේ වහිනකොට පොළොවෙන් එන නැවුම් සුවඳ, අලුත් පොතක් ගත්තාම එන අලුත් පොත් සුවඳ. මේ ඔක්කොම අපේ හිතට අපූර්ව සතුටක් ගේනවා. හරියට අපි හිර වෙලා හිටපු තැනින් නිදහසක් ආවා වගේ. සුපර් මාකට් එකකට ගියාම ඒවැ පුරවලා තියෙන ක්‍රීම් වලින් එන සුවඳ, බේබි ක්‍රීම් එකෙන් එන සුවඳ, ඒ ඔක්කොම මට නම් සතුටු සුවඳක්. ජීවිතේ හිර වෙච්ච තැනින් එළියට එන්න හොඳ පර්ෆියුම් එකක්, ක්‍රීම් එකක්. සුවඳ ගැට පිච්ච මලකට වුණත් පුළුවන් අපේ ජීවිතේට සතුටු සුවඳ අරන් එන්න. ඒ හින්දා පොඩ්ඩක් වටපිට බලන්නකෝ. ඉක්මනට ඔයාට සතුටු සුවඳ හම්බ වෙයි..